भगवान दारुणी अद अभी जाति रूपाणी जाति पासल वेरसटाह अरते अभी दुअदारुअंत साकच्छाकर बलापुर लंका इतिहास इतना वेदगा पाड़ेन श्रीलंका जलाश्रित शिष्टाचारे एतनम मे श्रीलंका जलाश्रित शिष्टाचारे के पाड़ेक अपे लंका इतिहास विषय निर्देश इतना वेदगा पाड़ेक दवकुल दवा गुडक्विलावट विभाग इतिहास लखुणु दाहतरक रचना में प्रश्न मुहिदी अनुराधपुर युगे वारिकर्माधक में वर्धने के तमय गुडाक पहुगे विभाग वाले प्रश्न अहुवे नमु मेतकालीन विनकोट मे अनुराधपुर युगे वारिकर्माधक पाडमेक यहाँ प्रश्न एक श्रीलंका भी जलाश्री शिष्टाचार्य दवाम व्याप्त विराती एक श्रीलंका रजरट शिष्टाचार्य वारिमार्ग पद्धति किला मे वारिमार्ग मत पदनम वीतिबुनु अनुराधपुर पोलोन्नारु मे युग दिखम संबंध करमी विभागेट मे जलाश्री शिष्टाचार्य कि पाडमे कि प्रश्न हलती है ये वगुल दवा अपे इतिहास विषय प्रश्नपत्रे तीन वेदगात्म कोटसाक्वेन्ने अनिवार्य वशेन हेमदारु एक मुतोरगा अंडोनी पिलुत्रुली अंडोनी वेदगात कोटसाक्वेन्ने बहुवर्ण प्रश्नपत्रे मेन मे बहुवर्ण प्रश्नपत्रे ओय दारु दवा अभी ते बहुवर्ण प्रश्न हतलियं हतलियं उनात गांड पुलवा दक्षम दारु एकुट हतलियं हतलियं उनात गांड पुलवा एक तमय अपे विभागी गुडाक तीरनात्मक कोटस एनिसा मेन मे बहुवर्ण प्रश्नपत्रे रजरट शिष्टाचार्य वारिमार्ग पद्धति संबंधी अब गुडाक वेदगत प्रश्न राशिया इन विधि वेदगत पाडमेकमा अद विजाति रूपवाहिनी से संबंध में सुहासा अपे दूधारु अंत तिलिन कर बलापुर इतम रसवत् वेदगत पाडमेक जलाश्री शिष्टाचार के प्रश्न इतकोट ओगुल दवा द्वीपते अतर अपेरटे शिष्टाचार वितरकने में लोक इतिहास लोके परिणि शिष्टाचार उक्कुम आरंभ लाती वारिमार्ग पदनाम करें देख अपिट मे वारिमार्ग इतिहास पाडमेक के आरंभ करें वारिकर्मांत इतिहास इंदा अपिट मे विदे विभाग प्रश्न एक दिन पिलुतुर आरंभ करें एम युगमे वशे नहन प्रश्न एक दी अपिट अपिट वारिकर्मांत इतिहास इंदा कारण दखंड वेनो දැන් අපි දන්නවා ලෝකේ පැරණ ශිෂ්ටාචාර ජලය පදනම් කරගෙන ආරම්භ වෙලා තියෙනවා විශේෂයෙන්ම ඉන්දු නිම්න ශිෂ්ටාචාරය යුප්‍රටිස් ටයිගී ශිෂ්ටාචාර ඊළඟට බැබිලෝනියානු ශිෂ්ටාචාර ලෝකේ ආරම්භ වෙච්ච පැරණ ශිෂ්ටාචාර සියල්ලක් ජලය පදනම් කරගෙන ආරම්භ වෙලා තියෙනවා වගේම අපේ පැරණි ආර්ජනාවාස විශේෂයෙන්ම ක්‍රිස්තුපූර්ව 6 වන සතවර්ෂයේ පමණ වන විට විජයාගමනයත් එක්ක මේ රටේ ආරම්භ වෙච්ච පැරණි ආර්ජනාවාස सियालम आरंभ लती वारी मार्ग पदनाम करगिन जल मार्ग पदनाम करगिन अपिट आहलती पाडमे दी अपिट आर जनावास पदनाम करगिन तमाय जनावा वारी कर्मांत आरंभ लाती विशेष गंगा निम्न पदनाम करगिन वारी कर्मांत आरंभ ना कि जनावास आरंभ ना के संधान करा दी दारू दवा अपे पेरणी मार जनपद वसेन सलगिन अनुराधगाम अनुराधगाम उपतिस्तगाम विजितगाम उरुवेल जनपद दीगावि जनपद खतरगम संदुन्गम मागम रामगुण मेनमेकेन आर्यजनावास सियल्लम आरंभेल तियन्ने लंकावे तेन प्रधान गंगावन वेन मल्लतोय कलावय ददुरोय महावेली गंगाव गल्लोय कुंभकन्नोय मैनिगंग किरिंदियोय वलवे गंग सह कलनी गंगाव किन गंगा मिट्टियावत पदनाम करेगी एम नमे इंदिया लंकाव टापू आरयो तमंगे पेरनिम आर जनपद गंगा मिट्टियावत ताश्रित आरंभ करिए पहदिली इंदिया कुशिकार्मिक आर्थक मेघतम मुल्लेलाहती मे कुशिकार्मिक आर्थक मेघट मुल्ले चारयन लंकाव टावय पसे लंकावे कुशिकार्मिक आर्थक मे मुल करगेन तमय मेरा ते शिष्टाचार्य गुड़न गागत्ते मुखदापट साक्षित नवा मे इंदिया विंदला आपु आरे अंट कुशिकार्मिक कटयुतुवलदी वेव्वा मुनु बेंदला जले लबागेनीम पिलिबंद औबूदी कि युक्त अनुभवट
අපිට සාක්ෂි තියෙනවා ධම්මපදට්ඨ කතාව සහ ජාතකට්ඨ කතාවෙන් හෙළිදරව් කියන තොරතුරු වලට අනුව අපිට සාක්ෂි තියෙනවා ඒකොල්ල වැව්වමුණු බැඳලා ජලය ලබා ගැනීම පිළිබඳ අවබෝධයකින් යුක්ත වුණු බව. ඒ නිසා ආර්යයන් සතුටු වෙච්ච වාරි කර්මාන්තය පිළිබඳ දැනුම අපිට වැදගත් වෙනවා මේ වාරි කර්මාන්ත පද්ධතිය ආරම්භ වෙද්දී. විශේෂයෙන්ම දැන් ආර්යයන්ගේ පැමිණීමත් එක්ක අපි කිව්වා මේ ධම්මපදට්ඨ කතාව ජාතකට කතාවෙන් අපිට සාධක ලැබිලා තියෙනවා වාරි කර්මාන්ත කටයුතු පිළිබඳව ආර්යයන් සතුව දැනුම තිබුණා කියන්නේ සාධක හම්බෙලා තියෙනවා. ඒ නිසා මේ විශේෂයෙන්ම වාරි කර්මාන්ත ඉදිකිරීමේ අවශ්‍යතාවය ඇති වුණේ අපි දන්නවා ආර්ය සංක්‍රමණයත් එක්ක ඒකළු මුලින්ම ජනපද පිහිටව ගත්තේ ගංගා මිටියාවත් ආශ්‍රිතව. නමුත් ඕගොල්ලෝ දන්නවා කාලයක් ගත වෙනකොට ජනගහනය වර්ධනය වෙනකොට රට ඇතුළතට සංක්‍රමණය වෙන්න සිද්ධ වුණා. මේ වියලි කලාපේ ගංගා මිටියාවත් ප්‍රදේශ වලට පමණක් සීමා නොවී වියලි කලාවේ පදිංච වෙච්ච ආර්යයන්ට සිද්ධ වුණා රට ඇතුළතට සංක්‍රමණය වෙන්න. එන්නේ රට ඇතුළතට සංක්‍රමණය වීමේදී ඒගොල්ලන්ට මේ වියලි කලාපීය ප්‍රදේශය තුළ පැවති භූගෝලීය භූමි ලක්ෂණය විශේෂයෙන්ම තැනිතලා භූගෝලීය භූමි ලක්ෂණයත් සාරවත් පසත් ආර්යයන්ගේ ප්‍රධාන භෝගය වෙච්ච විගෝවි තැනට වඩාත් යෝග්‍ය වුණා. ඒ ආර්යයන්ගේ ප්‍රධාන භෝගය වෙච්ච විගෝවි තැනට වඩාත් යෝග්‍ය වුණත් ඒගොල්ලන්ට වියලි කලාපයේ පදිංච වෙච්ච ආර්යයන්ට රට ඇතුළතට සංක්‍රමණය වෙද්දී ලොකු අභියෝගයකට මුහුණ දෙන්න සිද්ධ වුණා. හේතුව තමයි අපි දන්නවා වියලි කලාපයට වර්ෂාව ලැබෙනකොට අධික වර්ෂාපතනයක් ලැබෙනවා. හැබැයි මේ වර්ෂාව ලැබුණේ වසරකට එක් කාලයකදී විතරයි. ඒ විතරක් නෙමෙයි අපි දන්නවා ඉතිහාසයේ වියලි කලාපීය ප්‍රදේශය තුළ වරින් වර සාගත නියඟ දුර්භික්ෂ ඇති වෙච්ච අවස්ථා තියෙනවා. දැන් වට්ටගාමිණී අබේරයතුමාගේ කාලේ වසර 12ක් තිස්සේ ක්‍රියාත්මක වෙච්ච බැමිණිටියා සාගතය නම් මහා සාගතයක් ක්‍රියාත්මක වුණා. ඒ නිසා දැන් මේ වියලි කලාපයේ පදිංචි වෙච්ච ආරයන්ට කුෂිකාර්මික කටයුතු වලදී වසර මුළුල්ලේම ජලය අවශ්‍ය වුණත් වියලි කලාපයට වර්ෂාව ලැබුණේ වසරකට එක් කාලයකදී විතරයි. හැබැයි ලැබිච්ච වර්ෂාපතනය අධික වර්ෂාපතනයක්. එහෙමනම් මේ වියලි කලාපයේ පදිංචි වෙච්ච ජනතාවට මේ ජලය පිළිබඳව වසර මුළුල්ලේම කුෂිකාර්මික කටයුතු වලට අවශ්‍ය ජලය පිළිබඳව ඇතිවෙච්ච ගැටලුවට පිළියමක් වශයෙන් ඒගොල්ලෝ මේ වියලි කලාපයේ ප්‍රදේශය තුල පැවති කුඩා විල් ජලාස ඒවා පදනම් කරගෙන ඒ වියලි කලාපයේ ප්‍රදේශය තුල පැවති භූගෝලීය භූමි ලක්ෂණ පදනම් කරගෙන වැව් නිර්මාණය කිරීම ආරම්භ කළා. වැව් ඉදිකිරීමේ කටයුතු ආරම්භ කළා. ඇත්තටම මේ මුල් කාල පරිච්ඡේදය තුළ ඉදිකළ වාරි කර්මාන්ත ඉතාමත් සරලයි. වියලි කලාපීය ප්‍රදේශයේ තුළ තිබිච්ච ශේෂ කඳු උපයෝගී කරගෙන ඒ කඳු පන්තීන් තුනකින් වට වී තියෙන භූමි ප්‍රදේශයක් සරලව එක් පැත්තකින් ආවරණය කළා. සරලව එක් පැත්තකින් ආවරණය කළා වැව් ඉදිකිරීම ආරම්භ කළා. ඒ වගේම අපි දන්නවා මේ මුල් කාලේ ඉදිකල කිස්තු පූර්වයේ ඉදිකල වාරි කර්මාන්ත ඉතාමත් සරලයි. මුල් කාලේ ඉදිකල වාරි කර්මාන්ත ඉතාමත් සරලයි කියද්දී අපි දන්නවා ඍජුවම වැවේ ඉඳලා ගොවි බිමට ජලය ලබා ගැනීම. ඒ වගේම ඇල පහරක් හෝ දිය පහරක් හරහා తాවකාලික අමුණක් බඳලා తాවකාලික අමුණක් බඳලා ඍජුවම වැවට සිජුවම ගොවිබිමට ජලය ලබා ගැනීම වැනි ඉතාම සරල වාරි කර්මාන්තයන් තමයි මුල් කාලේ ක්‍රියාත්මක වුණේ. ඍජුවම ගොවිබිමට ජලය ලබා ගැනීම වැනි සරල වාරි කර්මාන්ත ලංකාවේ මුල් කාලේ ක්‍රියාත්මක කළේ. විශේෂයෙන්ම ඔයගොල්ලෝ දන්නවා එතෙන්දී ඒ අමුණු බඳිද්දී පස් කොළරොඩු ගල් මැටි ආදී අමුද්‍රව්‍ය භාවිතා කළ බව තහවුරු වෙනවා දීඝනිකායේ ටීකාවෙන්. විශේෂයෙන්ම අපිට වැදගත් වෙනවා අපි ප්‍රශ්නයක් ලියද්දි විභාගයේදී ඒ අපි ඉදිරිපත් කරන මූලාශ්‍රය ගැඹුරින් ඉදිරිපත් කිරීම. මොකද අපි ඉදිරිපත් කරන තොරතුරේ ශක්තිමත් භාවයේ රඳා සිටිනවා අපි ඉදිරිපත් කරන මූලාශ්‍රයේදී. ඒ නිසා ඔයගොල්ලෝ කරුණු සටහන් කරගන්නකොට අවධානය යොමු කරගන්නකොට ඒ ගැන සැලකිලිමත් වෙන්න ඕනි. දීඝනිකාය ටීකාවෙන් අපිට තොරතුරු හෙළිදරව් වෙනවා පස් කොළරොඩු ගල් මැටි ආදිය භාවිතා කරලා අමුණු බැඳීම සිදු වුණා කියලා. එහෙමනම් මේ මුල් කාල පරිච්ඡේදයේදී ඉදිකරිච්ච වාරි කර්මාන්ත ඉතාමත් සරලයි. ඒ කිස්තු පූර්ව යුගයේ ඉදිකරුණු මුල් වාරි කර්මාන්ත පුද්ගලික මෙහෙවීම යටතේ ඉදිකරුණු වාරි කර්මාන්ත. මේ පුද්ගලික මෙහෙවීම යටතේ තම තමන්ගේ ගම් ප්‍රදේශයට අවශ්‍ය ජලය ඒකරාශී කර ගැනීම උදෙසා ඉදිකල මේ සරල වාරි කර්මාන්ත අපි හඳුන්වනවා මුල් කාලේ ගම් වැව් කියන නමින් හැඳින්වෙනවා.
විශේෂයෙන් මේ ගම්වැව් පුද්ගලික මුල් කාල පරිච්ඡේදයේ පුද්ගලික වැව් හිමියන් සිටි බවටත් අපිට කිස්තු පූර්වයේ ලියවිලා තියෙන සෙල්ලිපි සාක්ෂි දරනවා. අපි දන්නවා කිස්තු පූර්වයේ ලියවිලා තියෙන සෙල්ලිපි වල එන වැවක අයිතිකරුවෙක් කියන අර්ථය හඟවන වව් හමික වපි හමික ගමික වව් හමික වපි හමික ගමික වැනි නම් සෙල්ලිපි වලින් හෙළිදරව් වෙනවා. වැවක අයිතිකරුවෙක් කියන අර්ථය හඟවන වව් හමික වපි හමික ගමික වැනි නම් සෙල්ලිපි වලින් හෙළිදරව් වෙනවා. ඒ නිසා පුද්ගලික වැව් හිමියන් සිටි බව පැහැදිලි. දැන් ඇත්තටම අපි දන්නවා වංශකථාගත තොරතුරු වලට අනුව ලංකාවේ ඉදිකරලා තියෙන පැරණිම ගම්වැව් වශයෙන් සඳහන් වෙන්නේ වංශකථාගත තොරතුරු වලට අනුව ලංකාවේ ඉදිකරලා තියෙන පැරණිම ගම්වැව් වශයෙන් සලකන්නේ අනුරාධපුර ඇමති විසින්. ඔව් අනුරාධපුර යුගයේ විජය සමග පැමිණි අනුරාධ අමාත්‍යා විසින් අනුරාධගාමී ඉදිකරනු ලැබුවේ යයි සඳහන් වැව. අනුරාධපුර. ඔව් අනුරාධගාමී ඉදිකරනු ලැබුවේ යයි සඳහන් වැව තමයි වංශගතාගත තොරතුරු වලට අනුව අපිට ඉදි කරපු කරණිම ගම්වැව් වශයෙන් සලකන්න තියෙන්නේ. මෙන්න මේ කරුණු ටිකෙන් පස්සේ තමයි අපි මේ ශ්‍රී ලංකාවේ ජලාශ්‍රය ශිෂ්ටාචාරයේ කියන මාතෘකාවේ වැදගත් කොටස පිවිසෙන්නේ. අපි ඇත්තටම මෙතෙක් සාකච්ඡා කළේ රාජ්‍ය මැදිහත් වීම තුලින් ඉදි කළ වාරි කර්මාන්ත ගැන නෙමෙයි. අපි මෙතන ඉඳලා මේ ශ්‍රී ලංකාවේ ජලාශ්‍රය ශිෂ්ටාචාරයේ කියන මාතෘකාවේදී අනුරාධපුර යුගයේ ඉඳලා පොළොන්නරුව රාජධානී බිඳවැටීම දක්වා පරිමාර්ග ඉතිහාසයේ අනුග්‍රහය දක්වූ පාලකයෝ පිළිබඳව පිළිතුරේ අඛණ්ඩත්වය ආරක්ෂා කරන පරිදි අපි සාකච්ඡා කරනවා. එතකොට ඒකෙදී අපි ප්‍රධාන සම්දිස්ථාන පිළිබඳව වැඩි අවධානය කළා කරන්න ඕනි. ඒ වගේම අනෙක් පාලන කාලයන් පිළිබඳව පිළිතුරේ අඛණ්ඩත්වය ආරක්ෂා කරන පරිදි පිළිතුර ගොඩනගා ගන්න ඕනි. එහෙමනම් අපි දන්නවා ලංකා ඉතිහාසයේ වංශගතාගත තොරතුරු වලට අනුව ප්‍රථම වරට රාජ්‍ය මැදිහත් වීම තුලින් වැවක් ඉදිකිරීම පිළිබඳව අපිට තොරතුරු ලැබෙන්නේ ප්‍රථම වරට වැවක් ඉදිකිරීම පිළිබඳව අපිට තොරතුරු ලැබෙන්නේ පණ්ඩුකාභය රජතුමාගේ කාලයේදී. වංශගතාගත තොරතුරු වලට අනුව ප්‍රථම වරට රාජ්‍ය මැදිහත් වීම තුලින් වැවක් ඉදිකිරීම ගැන වාර්තා වෙන්නේ පණ්ඩුකාභය රජතුමාගේ කාලේ. ඔයගොල්ලෝ දන්නවා අනුරාධ අමාත්‍ය ආරම්භ කළා තිබිච්ච අනුරාධගාමී ප්‍රථම වරට රෝහල් සුසාන භූමි මහා මාර්ග රාජවාසල් ඇතුළු පුරයක් බවට පත් කරපු පණ්ඩුකාභය රජතුමා අනුරාධපුර නගරයට අත්‍යවශ්‍ය අංගයක් ලෙස සලකලා අනුරාධපුර නගරය ආසන්නයේම ඉදිකළ අභයවැව නැත්නම් බසවක් කුලම වැව තමයි ලංකාවේ ඉදිකළ තියෙන පැරණිතම එහෙම නැත්නම් ඓතිහාසිකම වාරි කර්මාන්තයේ වශයෙන් සලකන්නේ. ඊට අමතරව පණ්ඩුකාභය රජතුමා තවත් වැව් දෙකක් ඉදිකළා. ගාමිණී වාපි වැව සහ ජය වාපි වැව කියලා තවත් වැව් දෙකක් ඉදි කළා. මොනවාද? ගාමිණී වාපි වැව, ජය වාපි වැව කියලා තවත් වැව් දෙකක් ඉදි කළා. ඊළඟට අපිට ලංකාවේ අනුරාධපුර යුගයේ වාරි කර්මාන්ත ඉතිහාසයේ වැදගත් කාල පරිච්ඡේදයක් වෙන්නේ දේවානම්පියතිස්ස කාල පරිච්ඡේදය. අපි දන්නවා දේවානම්පියතිස්ස රජතුමාගේ කාලයේදී දැන් මේ ඔයගලන්ට අපි අවධානය යොමු කරනවා අභය වැව. මම ඔයගලන්ට සාකච්ඡා කරපු පණ්ඩුකාභය රජතුමාගේ කාලේ ඉදි කළ තියෙන ලංකාවේ පැරණිතම වැව ඓතිහාසික වැව වශයෙන් සලකන අභය වැව. එතකොට අපි කිව්වේ දේවානම්පියතිස්ස රජතුමාගේ කාලේ අපිට ඊළඟට ලංකාවේ අනුරාධපුර යුගයේ වාරි කර්මාන්ත ඉතිහාසයේ වැදගත් වෙන්නේ මේ දේවානම්පියතිස්ස කාල පරිච්ඡේදයේදී. අපි දන්නවා දේවානම්පියතිස්සගේ සහෝදරයා උපරාජ පදවිය දරපු මහානාග වැවක් තනවීමේ කටයුතු අධීක්ෂණය කරමින් සිටි බව සඳහන් වෙනවා. එහෙම නැත්නම් ඒත් අනුරාධපුර නගරයේ ආසන්නයේම ඉදි කළ තිසා වැව. අනුරාධපුර නගරයේ ආසන්නයේම ඉදි කර තිබෙන තිසා වැව වැදගත් වාරි කර්මාන්තයක්. අපිට ඉදිරියේ වාරි කර්මාන්ත පාඩමේදී හම්බෙනවා මේ නගරයේ ජල අවශ්‍යතාවය සපුරද්දී මේ දේවානම්පියතිස්ස රජතුමා ඉදි කරපු තිසා වැව පාලකයන් ඇරතේ තව තවත් සංවර්ධනයටපත් වෙනවා. මොකද ඇත්තටම නගරය තුළ ජල පරිභෝජනයේදීත් වැදගත් වෙනවා මුල් කාලයේදී පණ්ඩුකාභය කාලයේ ඉදි කරපු අභය වැව, ඊට පස්සේ දේවානම්පියතිස්ස කාලයේ ඉදි කරපු තිසා වැව, ඊට අමතරව නගරය සීමාව ආසන්නයේම තියෙන වාරි කර්මාන්තයක් වෙන එක දේවානම්පියතිස්ස නෙමෙයි ඉදි කළේ. අපිට ඉදිරියේ රූප දර්ශන වලින් ඔයගලන්ට ඒ වාරි කර්මාන්තය දකින්න පුළුවන්. වට්ටගාමිනී අභය හෝ පළවෙනි ගජබාහු රජතුමා තින් නිර්මාණය වන්නට ඇති කියලා සැලකෙන නුවර වැව අනුරාධපුර නගරයේ ආසන්නයේම තියෙන වැව තුනක්.
वारीमार्ग वलिंग कुशिकर्मांते संवर्धनेट अमतरव जनतावगे जल परिभोजनय अवश्य जलय सपया गणीमे कार्येदि विशाल मेहयक् वुणा एतकोट देवानां पेतिस्स काल परिच्छेदे तुल इदि करणु तिसावेव दक्वेन रूप दर्शनयक् ओगलंट दकिन्न पुलुवन् देवानां पेतिस्स रायतुमाय कालेदि कल्ला तेन्न तिसावेव ओगलो अनुराधपुर प्रदेशे गिय वेलावक ओगलंट दकिन्न पुलुवन् विसुरुमुनि विहारे आसन्ने तियेन अनुराधपुर नगरे आसन्नेम तियेन वेवक् तिसावेव दक्वेन रूप दर्शनय ओगलंट तियेन्ने ඊළඟට අපිට ලංකාවේ වාරිකර්මාන්ත ඉතිහාසයේ ඊළඟට වැදගත් වෙන්නේ රුහුණු රාජධානිය ආරම්භ කරපු දේවානම්පියතිස්ස සහෝදර උපරාජ පදවිය දරපු මහානාග. මහානාග විසින් ආරම්භ කළා වලස්සව. මහානාග විසින් ආරම්භ කළා වලස්සව. අනුරාධපුර නගරයේ ආසන්න අනුරාධපුර යුගයේ දේවානම්පියතිස්සගේ සහෝදර උපරාජ පදවිය දරපු මහානාග. මං කියවනේ මුලින් අනුරාධපුර වාරි මාර්ග ඉදිකරන කොටත් අධීක්ෂණය කරා කියලා. ඒ නිසා ඔහු ඉදි කරපු වලස්වැව වැදගත් වෙනවා. දැන් මම මේ කියපු ඒවත් සියල්ල අයිති වෙන්නේ කිස්තු පූර්වයෝගයට. ඊට අමතරව අපිට කිස්තු පූර්වයෝගයේ වැදගත් වෙනවා දුටු ගැමුණු කාල පරිච්ඡේදය. අනුරාධපුර යුගයට අයිති වාරි මාර්ග කටයුතු පිළිබඳව සාකච්ඡා කරද්දී අපිට ඊළඟට වැදගත් වෙනවා දුටු ගැමුණු කාල පරිච්ඡේදය. අපි දන්නවා දුටු ගැමුණු රජතුමාගේ කාලේ මයංගනේ ආසන්නේ සොරබොර වැවයිදී කළා. ඇත්තටම බුලතානම් යෝධෙක් විසින් තමයි ඒ වැව නිර්මාණය කරන්නේ. බුලතානම් යෝධෙක් විසින් නිර්මාණය කරන සොරබොර වැව. ඔයගලන්ට දැන් සොරබොර වැවේ රූප දර්ශන දකින්න පුළුවන්. මයංගනේ ආසන්නේ ඉදි කර තිබෙන සොරබොර වැව. දුටුගැමුණු රාජ්‍ය කාලය තුළ නිර්මාණය කරලා තියෙන්නේ. ඇත්තට මේක නිර්මාණය කරන්නේ බුලතානම් යෝධෙක් විසින්. නමුත් ඒක අයිති වෙන්නේ පාලන කාලයට. ඒතොර කිස්තුපූර යුගයේ ඉදිකල වාරිකර්මාන්ත ඉදිකල පාලකයන් අතර අපිට ඊළඟට වැදගත් වෙනවා සද්ධාතිස්ස රාජ්‍ය කාලේ. සද්ධාතිස්ස රාජ්‍ය කාලේ දුටු ගැමුණුගේ සහෝදරයා සද්ධාතිස්ස. අපි දන්නවා එයා මුල ඉඳලාම දිගාවය ප්‍රදේශයේ කෘෂිකාර්මික සංවර්ධනයට දායක වෙච්ච ලංකා ඉතිහාසයේ වැදගත් පාලකේ. මෙන්න මේ සද්ධාතිස්ස රජතුමා විසින් පදවිය වැව ඇතුළු වැව් 18ක් ඉදිකල බව පූජාවලියේ සඳහන් වෙනවා. පදවිය වැව ඇතුළු වැව් 18ක් ඉදිකල බව පූජාවලිය සඳහන් වෙනවා. එහෙමනම් අපි මෙතෙක් සාකච්ඡා කළේ අවධාරණය කළේ රාජ්‍ය මැදිහත් වීම තුලින් ඉදිකල කිස්තු පූර්ව යුගයේ ඉදිකල වාරිකර්මාන්ත. ඇත්තනම මේ වාරිකර්මාන්ත ඉතිහාසයෙන් අපිට විභාගයකට ප්‍රශ්න ලියන්න සූදානම් වෙනකොට ගොඩක් වෙලාවට අපිට මේ ප්‍රශ්න යොමු වෙනවා ශ්‍රී ලංකාවේ වාරි මාර්ග පද්ධතිය නැත්තම් ගොඩක් වෙලාවට අහලා තියෙන රජරට ශිෂ්ටාචාරයේ වාරි මාර්ග පද්ධතිය පහත සඳහන් ශීර්ෂයටතේ සාකච්ඡා කරන්න රාජ්‍ය අනුග්‍රහය වර්ධනය තාක්ෂණය කියලා එනවා. එතකොට අපි මේ රාජ්‍ය අනුග්‍රහය කියලා කියන්නේ එක් එක් පාලකයෝ ඉදි කළ වැව් මොනවද කියන එක. එතකොට වර්ධනය ගැන කියනකොට අපි මේ කිස්තු පූර්ව යුගයේ වාරිකර්මාන්ත ගැන කියනකොට මේවා තරම්ම විශාල වාරිකර්මාන්ත නෙමෙයි. මොකද අපි ඊළඟ වර්ධනීය යුගයට පසුබිම හදාගන්න ඕනි අපි ඉදිරිපත් කරන පිළිතුරු තුලින්. එතකොට සද්ධාතිස්ස කාල පරිච්ඡේදය දක්වා ඉදි කරනු කිස්තු පූර්ව යුගයේ ඉදි කරනු වාරිකර්මාන්ත තරම්ම විශාල වාරිකර්මාන්ත නෙමෙයි. නමුත් ඕකොල්ලෝ දන්නවා අර පුද්ගලික මෙහෙවීම යටතේ ඉදි කරනු ගම් වැව් එක සසඳද්දී. දැන් මං කියවන ඉස්සෙල්ලා තම තමන්ගේ ගම් ප්‍රදේශ වලට අවශ්‍ය ජල ඒකරාශී කර ගැනීම උදෙසායි කියලා වැව් නිර්මාණය කළේ. එතකොට අර කිස්තු පූර්ව යුගයේ ඉදි කරන ලද ගම් වැව් සමග සසඳද්දී මේ රාජ්‍ය මැදිහත් වීම තුලින් ඉදි කරන ලද වාරිකර්මාන්ත වලට අවශ්‍ය තරම් ශ්‍රමය ධනය සපයා ගන්න පුළුවන්. ඒ නිසා අර කිස්තු පූර්ව යුගයේ ඉදි කර සරල ගම් වැව් එක සසඳද්දී රාජ්‍ය මැදිහත් වීම තුලින් ඉදි කළ කිස්තු පූර්ව යුගයේ ඉදි කළ වාරිකර්මාන්ත තරමක් විශාල වැව් ලෙස සැලකීම සාධාරණයි. ඔන්න ඔතනින් පස්සේ අපි ලංකාවේ වාරිකර්මාන්ත ඉතිහාසයේ ප්‍රධාන සංදිස්ථානයකට එනවා. ඒ කියන්නේ කිස්තු වර්ෂ 5 වෙනි සියවස. දැන් මේ වාරි මාර්ග පාඩමේදී අපිට 12 වෙනි සියවස දක්වා වාරි මාර්ග කටයුතු සාකච්ඡා කරන්න තියෙනවා. ලංකාවේ වාරිකර්මාන්ත ඉතිහාසයේ ප්‍රධාන සංදිස්ථානයක් කිස්තු වර්ෂ 5 වෙනි සියවස. මේ කිස්තු වර්ෂ 5 වෙනි සියවස වෙනකොට ලාංකිකව පෙළඹුණා තරමක් විශාල වැව් ඉදි කරන්න. ඇයි ලාංකිකව තරමක් විශාල වැව් ඉදි කරන්න පෙළඹුණේ? ජනගහනයට සාපේක්ෂව ජලය වර්ධනය වෙනවා. ඔව් එක පැත්තකින් අපි දන්නවා ජනගහනය වර්ධනය වෙනකොට ආහාර නිෂ්පාදනය වැඩි කරන්න ඕනි. එහෙමනම් ඒ ආහාර නිෂ්පාදනය වැඩි කරන්න නම් වාරි මාර්ග දියුණු කරන්නට ඕනි. එක එක හේතුවක්. තව
ඔව් වැදගත් දෙයක්. එතකොට අපි දන්නවා ඇත්තටම අපි මේ ගෙවිච්ච කිස්තුපූර්ව යුගයේ තුල වියලි කලාපයේ තුල සාගත නියඟ දුර්භික්ෂ රාශියකට මොන දෙන්න සිද්ධ වුණා. දැන් ඔයගොල්ලෝ දන්නවා ඇත්තටම දුටු ගැමුණු රයතුමායේ කාලේ සාගතයක් ඇති වුණා කියලා සඳහන් වෙනවා. විශේෂයෙන්ම වට්ටගාමිනී අපේ රයතුමායේ කාලේ බලගම්බා රයතුමායේ කාලේ මේ රටේ වසර 12ක් තිස්සේ ක්‍රියාත්මක වෙච්ච අතිශය භයානක දුර්භික්ෂයක් ක්‍රියාත්මක වුණා. ඒ නිසා මේ වියලි කලාපීය ප්‍රදේශය තුළ නිරන්තරයෙන් මුහුණ දෙන්න සිදු වෙච්ච සාගත නියඟ දුර්භික්ෂ මේ වට යොදන ස්ථාවර පිළියමක් වශයෙන් ඒ කාලයටත් ජලයේ රැඳෙන තරම් පුළුල් වාරිකර්මාන්ත ඉදිකිරීමේ අවශ්‍යතාවයක් ඇති වුණා. මෙන්න මේ අවශ්‍යතාවය සපුරන්න තමයි කිස්තු වර්ෂ පළවෙනි සියවස වෙනකොට රාජ්‍ය මැදිහත් වීම තුළින් විශාල ප්‍රමාණය වැවිදි කරන්න ආරම්භ වුණේ. ඇත්තටම විශාල ප්‍රමාණය නැත්තම් මුල් භාගයේදී මධ්‍යම ප්‍රමාණය වැව් තනවීම ආරම්භ කළා. එහෙමනම් අපි දන්නවා මේ කිස්තු වර්ෂ පළවෙන සියවසේ විශාල ප්‍රමාණය වැවිදි කිරීමේ ක්‍රියාවලියේදී කිස්තු වර්ෂ පළවෙනි සියවසේ මුල් භාගයේ වාරි කර්මාන්ත ඉදිකල පාලකයන් අතර අපිට වැදගත් වෙනවා ආමන්ද ගාමිණී අබේ රයතුමා. අපිට වැදගත් වෙනවා ආමන්ද ගාමිණී අබේ රයතුමා. ඇත්තටම ආමන්ද ගාමිණී අබේ රයතුමා දක්ෂින දේශ ප්‍රදේශයේ මහා ගාමිණී වැවිදි කළා. ආමන්ද ගාමිණී අබේ රයතුමා විසින් දක්ෂින දේශ ප්‍රදේශයේ මහා ගාමිණී වැවිදි කළා. ඉන් පස්සේ පළවෙනි සියවසේ වැවිදි කළ පාලකයෝ අතර ඊළඟට අපිට වැදගත් වෙනවා ඉලනාග රයතුමා. ඉලනාග රාජ්‍ය කාලයේ වැදගත් වෙනවා මේ ඉලනාග රයතුමා විසින් ඉදිකලා තිස්සවව සහ දූර තිස්සවව කියලා වැවුදෙක්. ඒවත් රෝහණ ප්‍රදේශයේ දකුණු ප්‍රදේශයේ ඉදිකලේ තිස්සවව සහ දූර තිස්සවව කියලා වැවුදෙකක් ඉදිකලා. ඇත්තටම ඒ තිස්සවව සහ දූර තිස්සවව වැව කියන වැවුදෙක වර්තමානයේ හඳුනාගෙන තිනවා ඔයගලන්ට ඉදිරි රූප දර්ශන දකින්න පුළුවන් වෙයි. වර්තමානයේ හඳුනාගෙන තිනවා වර්තමානයේ තිස්ස මහරාම ප්‍රදේශයෙන් හොයාගෙන තියෙන තිස්සවැව සහ යෝධවැව වශයෙන් ඉලනාග රයතුමාගේ කාලයේදී කළ තිස්සවැව සහ දුර තිස්සවැව කියන වැව දෙක වර්තමානයේ හඳුනාගෙන තියෙනවා තිස්ස මහරාම ප්‍රදේශයෙන් හොයාගෙන තියෙන විශාල වැව දෙකක් වෙන තිස්සවැව සහ යෝධවැව වශයෙන් ඔයගලන්ට ඉදිරියේ රූප දර්ශන වලට අවධානය යොමු වෙයි. මේ තියෙන්නේ තිස්ස මහරාම ප්‍රදේශයේ තියෙන තිස්සවැව ඉලනාග රයතුමාගේ කාලයේ තුල ඉදිකලා කියලා සැලකෙන තිස්සවැව. ඊළඟට මේ තියෙන්නේ තිස්ස මහරාම ප්‍රදේශයෙන්ම තියෙන යෝධවැව. මොකද ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ දෙයක් තමයි දැන් ඇත්තටම අනුරාධපුර යුගයේ පොළොන්නර යුගයේ මේ වාරි මාර්ග පද්ධතිය මුළු ලක්දිව මුළුල්ලේම ව්‍යාප්ත වෙනවා. දැන් අපි අනුරාධපුර යුගයේ කියවහම ප්‍රධාන වශයෙන් මල්ලතෝයේ කලාවේනේ. මල්ලතෝයේ කලාවේ ඉතිහාට දකුණට ගියොත් දැදුරුවය ප්‍රදේශයනේ. නමුත් ඒ ප්‍රදේශයට පමණක් සීමා වෙන්නේ නැතුව මහවැලි ගංගාව ඒ වගේම දකුණු දිග ප්‍රදේශයේ තියෙන ගංගා පදනම් කරගෙන වාරි මාර්ග ව්‍යාප්ත වුණා. ලංකාවේ ඒ ජනාවාස ව්‍යාප්තව පැවතිච්ච ප්‍රදේශ හා සම්බන්ධවම වාරි මාර්ග පද්ධතියත් ව්‍යාප්ත වුණු බව ඒකෙන් තහවුරු වෙනවා. ඊට අමතරව කිස්තු වර්ෂ පළවෙනි සියවසේ මුල් භාගයේ ඉදිකල වාරි කර්මාන්ත අතර සඳ මුහුණු තිස්ස නැත්නම් අපි කියනවා ඇත්තටම චන්දමුඛ සීව සඳ මුහුණු තිස්ස නැත්නම් චන්දමුඛ සීව රයතුමායි කාලේ ඉදිකලා මණිකාලගාම චන්දමුඛ සීව නැත්නම් සඳ මුහුණු තිස්ස රයතුමායි කාලේ ඉදිකලා මණිකාලගාම කියන වැව් ඉදිකලා. මෙන්න මේ ටිකෙන් පස්සේ අපි කිස්තු වර්ෂ පළවෙනි සියවසේ වැව් ඉදිකරන පාලකයන් අතර ප්‍රධාන සංදිස්ථානයකට එනවා. අපිට වාරික මාර්ග ඉතිහාසයේ ලංකා ඉතිහාසයේ ඉතාමත් වැදගත් පාලකෙක් වෙන්නේ වසභ රයතුමා. වසභ රයතුමා අපි දන්නවා ඇත්තටම වසභගේ රාජ්‍ය වර්ෂ කිස්තු වර්ෂ 67 111. ඒ කියන්නේ පළවෙන සියවසත් දෙවන සියවසත් අතර කාලයේ තෙන්නේ මේ වසභ රාජ්‍ය කාලයේ මේ රටේ වාරි මාර්ග ඉතිහාසයේ ප්‍රධාන සංදිස්ථානයක්. මේ වසභ රාජ්‍ය කාලයේ මේ රටේ වාරි මාර්ග ඉතිහාසයේ ප්‍රධාන සංදිස්ථානයක් වෙන්නේ වංශගතාගත තොරතුරු වලට අනුව නැත්තම් සාහිත්‍යමය මූලාශ්‍රගත තොරතුරු වලට අනුව රාජ්‍ය මැදිහත් වීම තුළින් රජයේ මැදිහත් වීම තුළින් ප්‍රථම වරට මධ්‍යම ප්‍රමාණය නැත්තම් විශාල ප්‍රමාණය වැව් තැනවීමේ ආරම්භක පාලකයා වසභ රයතුමා. අපි දන්නවා වසභ රයතුමායි කාලේ වැව් 11ක් සහ ඇලවල් 12ක් නැත්තම් මාතිකා 12ක් වැව් 11ක් සහ ඇලවල් 12ක් ඉදිකළ බව සඳහන් වෙනවා. හැබැයි මේ වාරි කර්මාන්ත අතරින් අද වන විට හඳුනාගෙන තියෙන්නේ වැව් 6ක් පමණයි. මේ කියන වැව් 11න් අද වන විට හඳුනාගෙන තියෙන්නේ
වැව්හයක් පමණයි. මොනවාද හඳුනාගෙන තියෙන වාරි කර්මාන්ත? නොච්චපතාන වැව, ඉරිවඩුන්න වැව, කාලියවදන වැව, මාන්නන් කැටිය වැව, මහවිලච්චි වැව සහ කලාබලලු වැව කියන වැව්හය පමණයි මේ වනතෙක් හඳුනාගෙන තියෙන්නේ. විශේෂයෙන්ම වසබරයතුමාගේ වාරි කර්මාන්ත කටයුතු අතර මේ කියපු වාරි කර්මාන්ත හැරුණ විට අපිට වසබගේ වාරි මාර්ග කටයුතු ගැන කියද්දී වැදගත් වෙනවා මහවැලි ගංගාවේ තියෙන ප්‍රධානම අතු ගංගාවක් වෙන අඹන් ගංගාව හරස් කරලා මහවැලි ගංගාවේ තියෙන ප්‍රධානම අතු ගංගාවක් වෙන අඹන් ගංගාව හරස් කරලා සැතපුම් 30ක් දිගර දිවෙන පරිදි ඉදි කරන ලද ඇලිසාර ඇල ඇලිසාර ඇල නැත්නම් ඇලහැර ඇල නිර්මාණය කළේ මහා වසබ රජතුමා. ඒ විතරක් නෙමෙයි තවත් ඔහුගේ කාලය තුළ සිදු වෙච්ච වැදගත් වාරි මාර්ග කටයුත්තක් වුණේ පොකුණු නිර්මාණය කරලා. ඒ පොකුණු වලට පොළොව ඇතින් ජලය ගෙන යාමේ උමන් ජලමන්කමය. අපි ඒක වංශ කතාවේ හඳුන්වනවා ජල මාතකා කියලා. පොකුණු නිර්මාණය කළා පොකුණු වලට පොළොව ඇතින් ජලය ගෙන යාමේ උමන් ජලමන්කමය ආරම්භ වුණේ වසබ රජතුමාගේ කාලයේ. ඔබලන්ට ඒ වසබ කාල පරිච්ඡේදය තුළ ඉදි කළ පාරිකර්මාන්ත වලට රූප දර්ශන වලට අවධානය යොමු කරන්න පුළුවන්. හිරිවඩුන්න වැව මේ තියෙන වසබ රජතුමාගේ කාලය තුළ ඉදි කළා තියෙන හිරිවඩුන්න වැව. ඒ වගේම අපි කිව්වා මේ ඇලිසාර ඇල නැත්නම් ඇලහැර ඇල මහවැලි ගංගාවේ තියෙන ප්‍රධානම අතු ගංගාවක් වෙන අඹන් ගංගාව හරස් කරලා සැතපුම් 30ක් දිගට දිවෙන පරිදි ඉදි කළා තියෙන ඇලිසාර ඇල අපි දන්නා ඕක මහසෙන් කාලේ වෙනකොට සංවර්ධනය වෙනවා මින්නේරිය සහ කවුඩුළු දක්වා අපි ඉදිරියේ දීගෙන ගන්නවා. ඒ නිසා ඇලිසාර ඇල ඉදි කළෙත් වසබ රජතුමා. විශේෂයෙන්ම අපි වාරි තාක්ෂණය ගැන කියද්දී දැන් මං කියවා රාජ්‍ය අනුග්‍රහය කිව්වේ පාලකයෝ ඉදි කළ වැව් මොනවද කියන එක. එතකොට වර්ධනය කියලා කිව්වේ එක් එක් යුගවල ඇති වෙච්ච වර්ධනයන් මොනවද කියන එක. මොකද දැන් ඔයගොල්ලෝ දන්නවා සමහර වෙලාවට ඕගලන්ට මේ මේ වාරි මාර්ගවල රාජ්‍ය අනුග්‍රහය තාක්ෂණය වර්ධනය කියලා වෙන් කරලා දෙනවා. එතකොට ඒකදී අපිට වෙන වෙනම කොටස් කොටස් වශයෙන් පිළිතුරු ලියන්න වුණොත් අපි අවබෝධ කරගෙන තියෙන්න ඕනේ වර්ධනය කියන කොටසට මොනවද එන්නේ, තාක්ෂණය කියන කොටසට මොනවද එන්නේ, රාජ්‍ය අනුග්‍රහය කියන කොටසට මොනවද එන්නේ කියලා. දැන් මං කියවා රාජ්‍ය අනුග්‍රහය කිව්වේ රජවරු ඉදි කළ වැව් මොනවද කියන එක. වර්ධනය කියලා කිව්වේ එක් එක් යුගවල ඇති වෙච්ච ප්‍රධාන සංවර්ධිත අවස්ථා මොනවද කියන එක. දැන් මේ තාක්ෂණය ගැන කියද්දී අපි දන්නවා වසබ රජතුමාගේ කාලේ වෙනකොට මේ රටේ වාරි තාක්ෂණය උපරිම දියුණුව තිබුණා. අපි දැන් මේ හුඟාක් දේවල් අපිට විදේශයන්ගෙන් නැත්තම් ඉන්දියාවෙන් ලැබුණයි කියලා සැලකුවාට මේ වාරි තාක්ෂණය මේ රටේ ශිල්පීන් තුළින්ම දියුණුවටපත් වෙච්ච විශිෂ්ට තාක්ෂණයක් ලෙස සැලකෙනවා. මොකද ලංකාවේ අනුරාධපුර යුගයේ ආරම්භයේ ඉඳලා පොළොන්නරුව ආයතනයේ බිඳ වැටීම දක්වාම වාරි මාර්ග පදනම් වෙච්ච සංකීර්ණ ශිෂ්ටාචාරයක් ගොඩනැන්විලා තිබුණේ. ඒ නිසා වසබ රජතුමාගේ කාලේ වෙනකොට මේ මහවැලි ගංගාව වගේ මහවැලි ගංගාවේ ප්‍රධාන අතු ගංගාවක් වෙන අඹන් ගංගාව වගේ ගංගාවක් හරස් කරලා සැතපුම් 30ක් දිගට දිවෙන පරිදි ඇලිසාර ඇල ඉදි කරන්න පුළුවන් වීමෙන් තහවුරු වෙනවා කිස්තු වර්ෂ පළවෙනි සියවස වෙනකොට ලංකාවේ වේලි බැඳීමේ තාක්ෂණය. ඒ විදිහේ විශාල ගංගාවක් කරහා වේලි බැඳීමේ තාක්ෂණය, භූමිය මැනීමේ තාක්ෂණය, භූමිය සමකිරීමේ තාක්ෂණය හා සබෝච්ච රේඛාකරණය කියන මේවා දියුණුව තිබුණා. මොකද නිකම්ම අපිට ඇලක් කපන්න බෑ. ඒ අපිට ඇලක් නිර්මාණය කරන්න නම් භූමිය මැනීමේ තාක්ෂණය, සමෝච්ච රේඛාකරණය මේවා උපරිම දියුණු තත්ත්වයක පවතින්නට ඕනේ. එමනම් කිස්තු වර්ෂ පළවෙනි සියවස වෙන විට අපේ වාරි මාර්ගික ශිල්පීන් එවැනි විශිෂ්ට වාරි තාක්ෂණික උපක්‍රම භාවිත කළ බව තහවුරු වෙනවා. ඊළඟට අපිට ලංකාවේ වාරි කර්මාන්ත ඉතිහාසයේ වැදගත් සංදිස්ථානයක් වෙන්නේ මහසෙන් රාජ්‍ය කාලය. ඇයි අපිට මහසෙන් රාජ්‍ය කාලය විශේෂයෙන් මහසෙන් රාජ්‍ය කාලය අපිට ලංකාවේ වාරි කර්මාන්ත ඉතිහාසයේ වැදගත් සංදිස්ථානයක් වෙනවා? ඔව්, විශාලම ප්‍රමාණයේ වැවුතැන වීමේ ආරම්භක පාලකයා වශයෙන් අපිට මහසෙන් රාජ්‍ය කාලය ලංකාවේ වාරි කර්මාන්ත ඉතිහාසයේ වැදගත් වෙනවා. දැන් අපි මෙතෙක් ඇත්තටම ලංකාවේ වාරි කර්මාන්ත ඉතිහාසයේ ප්‍රධාන යුගයක් දක්වා සාකච්ඡා කළා. මම හිතනවා අපේ දරුවන්ටත්
ඒ කොටස් සම්බන්ධයෙන් විවිධ ප්‍රශ්න ඇති. එතකොට මොනවාද එහෙම වාරි කර්මාන්ත සම්බන්ධයෙන් ඔයගලන්ට තියෙන ගැටලු? සර් මෙතේ කාල දින විභාග වාරි කර්මාන්ත විභාග ප්‍රශ්න වලදී මාසෙන රජුගේ රාජ්‍ය කාලය විශේෂ වෙලා තියෙනවා. ඇයි සර් මේ මේ මාසෙන රජුගේ රාජ්‍ය කාලේ වාරි කර්මාන්ත මෙච්චර විශේෂත්වය දෙන්නේ? ඔව් වැදගත් ප්‍රශ්නයක් පුතා. ඇත්තටම අනුරාධපුර යුගයේ වාරි මාර්ග ඉතිහාසයේ අපිට මහසෙන් රාජ්‍ය කාලයේ ලංකාවේ වාරි කර්මාන්ත ඉතිහාසයේ ප්‍රධානම සංදිස්ථානයක්. මම හිතන්නේ ඔය දරුවා ඇහුවේ අපිට විභාග ඉතිහාසයේ ගොඩක් ප්‍රශ්න අහලා තිනවා මහසෙන් කාලේට. ඇයි මහසෙන් කාලයෙන් වැඩිපුර දක්වා විභාගයේ ප්‍රශ්න ආවේ කියන එක තමයි මම හිතන්නේ ඔය දරුවා අපේක්ෂා කරන්නේ නැත්තේ. ඒතකොට පුතේ දැන් අපි දන්නවා ගොඩක් විභාගයකදී ප්‍රශ්නයක් නවත්තන්නේ ප්‍රධාන සංදිස්ථානයකින්. ඇතර මහසෙන් කියන්නේ ඒ විදිහටම ප්‍රධාන වාරි මාර්ග ඉතිහාසයේ සංදිස්ථානයක්. මොකද වංශගතාගත තොරතුරු වලට අනුව ලංකාවේ රාජ්‍ය මැදිහත්වීම තුලින් විශාලම ප්‍රමාණය ප්‍රවුතන වීමේ ආරම්භක පාලකයා මහසෙන් රජතුමා. මං ඊට එහාට ඕගලන්ට කිව්වොත් අක්කර 5000කට ආසන්න භූමි ප්‍රදේශයක් යට වෙන පරිදි වාරි මාර්ග ඉදිකිරීමේ ක්‍රියාවලිය ආරම්භ වෙන්නේ මහසෙන් කාලයේදී. මහා පරිමාණ වාරි කර්මාන්ත දැන් අපි දන්නවා මහසෙන් රජතුමාගේ විශිෂ්ටම වාරි කර්මාන්තයේ විසාව අපි සලකන්නේ මින්නේරිය වේව. ඇතර මින්නේරිය වේව අක්කර 4670ක භූමි ප්‍රදේශයක් යට වෙලා තියෙනවා. ආසන්න වශයෙන් අක්කර 5000ක් අක්කර 4670ක භූමි ප්‍රදේශයක් යට වෙලා තියෙනවා. වැව්බැම්මේ දිග සතපොම් 1/4 අස්සද්දන්න පුළුවන් භූමි ප්‍රමාණය අක්කර 4000යි. අපි දන්නවනේ මහසෙන් රජතුමා ඉබඳු විශිෂ්ට වාරි මාර්ගයක් කරපු නිසා තමයි මහසෙන් රජතුමාට මින්නේරිය දෙවියන් නැත්නම් හත් රජුරු බණ්ඩාර කියන විරුදාවලී නාමයෙන් මහසෙන් රජතුමාව පිදුම් ලැබුවේ. ඒ විතරක් නෙමෙයි ඇත්තට මහසෙන් රජතුමා වැව් 11ක් සහ විශාල ඇලක් කළා. මින්නේරිය වැව ඇතුළු වැව් 11ක් සහ විශාල ඇලක් කළා. ඒ අතරින් විශිෂ්ටම වාරි කර්මාන්තය තමයි මින්නේරිය වැව. දැන් ඒ වගේම ඔයගලන්ට තේරෙන්න ඕනි මේ මින්නේරිය වැව පිහිටාති වෙන්නේ පොළොන්නරුව ආසන්නේ. දැන් මේ ක්‍රිස්තු වර්ෂ 3 සියවස වෙනකොට මේ රටේ වාරි මාර්ග පද්ධතිය කොච්චර සංවර්ධනයකට පත් වෙලා තිබුණද කියනවා නම් මේ අනුරාධපුර යුගයේ අනුරාධපුරයේ තියෙන තැරිතලා භූමි ප්‍රදේශ ඉක්මවා ගිහිල්ලා පොළොන්නරුව තැරිතලා ප්‍රදේශවලට පවා වාරි මාර්ග ව්‍යාප්ත වුණා. දැන් මින්නේරිය මහසෙන් කාලය තුල ඉදි කරන මින්නේරිය කවුඩුලු හුරුලු කියන වාරි කර්මාන්ත තුනම තියෙන්නේ මහවැලි ගංගා මිටියාවත හෝ එහි අතු ගංගා ආශ්‍රිතව. ඒ නිසා දැන් ක්‍රිස්තු වර්ෂ 3 සියවස වෙනකොට අනුරාධපුර තීච්ච තැනිතලා ප්‍රදේශ ඉක්මවා ගිහිල්ලා පොළොන්නරුව තැනිතලා ප්‍රදේශ වලටත් මේ රටේ වාරි මාර්ග පද්ධතිය ව්‍යාප්ත වුණා. අපි කොහේ එතකොට මහසෙන් රජතුමා වැව් 11ක් සහ විශාල ඇලක් නිර්මාණය කළා. මින්නේරිය වැව හැරුණ විට ඔහුගේ විශිෂ්ටම වාරි කර්මාන්තයක් වෙන්නේ තවත් විශිෂ්ට වාරි කර්මාන්තයක් වෙන්නේ කවුඩුළු වැව. අපි ඒකට තවත් නමක් කියනවා රන්තිසා වැව. රන්තිසා වැව හෙවත් කවුඩුළු වැව. රන්තිසා වැව හෙවත් කවුඩුළු වැව නිර්මාණය කරලා මහසෙන් රජතුමා කවුඩුළු වැවට ජලය සපයන්න පබ්බතන්න ඇල නිර්මාණය කළා. පබ්බතන්න ඇල නිර්මාණය කළා. ඊට අමතරව ඔහු නිර්මාණය කළා හුරුළු වැව, මහකනදලා වැව, මහගල් කඩවල වැව, මාමිණිය වැව. මොනවද? හුරුළු වැව, මහකනදලා වැව, මහගල් කඩවල වැව, මාමිණිය වැව කියන වාරි කර්මාන්ත ඉදි කළා. ඒ වගේම තවත් ඔහුගේ වැදගත් වාරි කර්මාන්තයක් තලවතුනම් මැල. තලවතුනම් මැල නිර්මාණය කළා. තව මොනවද මහසෙන්ගේ වැදගත් වාරි කර්මාන්ත? තව අපිට වැදගත් වෙනවා මහසෙන් රජතුමා අර වසබ විසින් ඉදි කළා තිබිච්ච ඇලිසාර ඇල. ඇල ඇලිසාර ඇල නැත්නම් ඇලහැර ඇල මින්නේරිය සහ කවුඩුළු දක්වා දීර්ඝ කළා. ඒ නිසා මහසෙන් රාජ්‍ය කාලේ ලංකාවේ වාරි මාර්ග ඉතිහාසයේ සංවර්ධිතම කාල පරිච්ඡේදයක්. ඒ කියන්නේ ප්‍රධානම සංදිස්ථානයක් අපි සංවර්ධිතම යුගයේ ලෙස සලකන්නේ ඉදිරි අපි සාකච්ඡා කරන ධාතුසේන කාලය. නමුත් අනුරාධපුර යුගයේ වාරි මාර්ග ඉතිහාසයේ ප්‍රධාන සංදිස්ථානයක් මහසෙන් රාජ්‍ය කාලය. ද අපිට ඒ වාරි මාර්ග වලට අවධානය යොමු කරන්න පුළුවන්. මේ තියෙන්නේ මින්නේරිය වැව දැක්වෙන රූප දර්ශනයක් අක්කර 4670ක් යට වෙලා තියෙනවා. වැව් බැම්මේ දිග සතපොම් 1/4 අස්සද්දන්න පුළුවන් භූමි ප්‍රමාණය අක්කර 4000යි. ඊළඟට කවුඩුළු වැව ඔයගොල්ලෝ දන්නවා රන්තිසා වැව හෙවත් කවුඩුළු වැව මේ තියෙන මහසෙන් රජතුමායි කාලේ නිර්මාණය කළා තියෙන රන්තිසා වැව හෙවත් කවුඩුළු වැව අපි කිව්වා මේ ඊළඟට මේ තියෙන මහසෙන් රජතුමා විසින් ඉදි කළා තියෙන මහ කනදරාවව මහසෙන් රජතුමා විසින් ඉදි කළා තියෙන මහ කනදරාවව
දකින්න මේ තියෙන හුරුළු වැව ලංකාවේ වාරි මාර්ග අතර මහසෙන්ගේ වාරි මාර්ග අතර අපිට හුරුළු වැව වැදගත් වෙනවා එහෙමනම් ලංකාවේ වාරි මාර්ග පද්ධතිය පිළිබඳව කියද්දී වර්ධනය ගැන කියද්දී කිස්තු වර්ෂ 3 වෙනි සත වර්ෂය වෙනකොට මේ රටේ වාරි කර්මාන්ත ශේෂ්ඨයේ උපරිම වර්ධනයක් ඇති වෙලා තිබුණා ඇතරම කිස්තු වර්ෂ 1-3 සත වර්ෂ අතර කාලය වෙනකොට වංශගතාගත තොරතුරු වලට අනුව වාරි මාර්ග 35ක් ගැන සඳහන් වෙනවා වාරි මාර්ග 35ක් ගැන සඳහන් වෙනවා කිස්තු වර්ෂ 1-3 සත වර්ෂ අතර කාලය තුල ඉදි කරලා තියෙන වාරි කර්මාන්ත සංඛ්‍යාව 35ක් පමණ වෙනවා ඒ වගේම ඇත්තටම අපිට ශිලා ලේඛන වලින් මේ කාල පරිච්ඡේදය තුල ඉදි කරන ලද වාරි කර්මාන්ත 150ක් පමණ පිළිබඳ තොරතුරු සඳහන් වෙනවා දැන් ඔයගොල්ලෝ දන්නවා වංශ කතාවක හෝ සෙල්ලිපියක යමක් ඉදි කිරීම පිළිබඳව වාර්තා කරන්නේ විශේෂිත වැදගත් අවස්ථාවකදී විතරයි එහෙමනම් මේ කාලය තුල ඉදි කර තිබෙන නමුත් ලේඛනගත කර නොමැති වාරි කර්මාන්ත සංඛ්‍යාව අතිවිශාල විය යුතුයි එහෙමනම් කිස්තු වර්ෂ 3 වෙනි සියවස වෙනකොට මෙරටේ වාරි කර්මාන්ත ශේෂ්ඨයේ උපරිම වර්ධනයක් ඇති වෙලා තිබුණා. ඒ විතරක් නෙමෙයි මෙරටේ වාරි තාක්ෂණයේත් උපරිම දියුණුවක් ඇති වෙලා තිබුණා. මොකද ලාංකිකව මේ අක්කර 5000කට ආසන්න භූමි ප්‍රදේශයක් යට වෙන්න විශාල වැව් ඉදිකලා විතරක් නෙමෙයි. මේ වාරි කර්මාන්ත ඉදිකලා වගේම විසෝ කොටුවක් නිර්මාණය කිරීමත් වැදගත් වෙනවා. ලංකාවේ ඊට පෙර ඉඳලා විසෝ කොටු නිර්මාණය කළා. නමුත් කිස්තු වර්ෂ 3 වෙනි සත වර්ෂය වෙනකොට ලාංකිකයන් ඉතාම සාර්ථක ලෙස ගල්පෝරු භාවිතා කරලා විසෝ කොටු නිර්මාණය කරන්න දැනන් හිටියා. අපි දන්නවා ඇත්තටම විසෝ කොටුවකින් වෙච්ච මෙහෙයුනේ විශාල ජල ධාරිතාවක් සහිත වැවකින් කුඩා කටකින් ජලය පිටමන් කරගන්නකොට ඇතිවන ජල පීඩනය පාලනය කරලා ඒ මගින් වැව් බැම්ම ජලයේ සැපෙන ඇලවේලි ගොවි බිම් ආරක්ෂා කිරීම නේද? වැව් විතරක් නෙමෙයි වැව් බැම්ම ජලයේ සැපෙන ඇලවේලි ගොවි බිම් ආරක්ෂා කිරීම සිදු වුණා විසෝ කොටුවක් තුලින්. එනිසා කිස්තු වර්ෂ 3 වෙනි සියවස වෙනකොට ලාංකිකව සාර්ථක ලෙස විසෝ කොටුවක් නිර්මාණය කරන්න දැනගෙන හිටියා. අපි අර මුලින් සඳහන් කරන ලද අනුරාධපුර යුගයේ ඉදි කරලා තියෙන තවත් වැදගත් වාරි කර්මාන්තයක් නුවර වැව. මං කෝ අනුරාධපුර නගරයේ ආසන්නයේම ඉදි කරලා තියෙන නගරයේ ජල අවශ්‍යතාවය සපුරන ප්‍රධාන වාරි කර්මාන්තයක් නුවර වැව. ඔයගලන්ට ඒ නුවර වැවට අදාළ රූප දර්ශනයක් දකින්න තියෙන්නේ. විශේෂයෙන්ම ඊළඟට අපිට ලංකාවේ වාරි කර්මාන්ත ඉතිහාසයේ වැදගත් වෙනවා පළවන උපතිස්ස රාජ්‍ය කාලය. පළවන උපතිස්ස රාජ්‍ය කාලයේ වැදගත් වෙනවා පළවන උපතිස්ස රජතුමා විසින් වැව් 6ක් නිර්මාණය කළ බව සඳහන් වෙනවා. පළවන උපතිස්ස රජතුමා විසින් වැව් 6ක් නිර්මාණය කළ බව සඳහන් වෙනවා. එකෙන් 4ක් නැවත ප්‍රතිසංස්කරණය කරන ලද වාරි කර්මාන්ත ලෙස හඳුනාගෙන තියෙන්නේ. ඔහුගේ වාරි කර්මාන්ත අතර වැදගත් වාරි කර්මාන්ත දෙකක් තෝපා සහ දුමුතුළු වැව. තෝපා සහ දුමුතුළු කියන වාරි කර්මාන්ත ඔහුගේ වාරි කර්මාන්ත අතර වැදගත් වෙනවා. ඊළඟට අපිට ලංකාවේ වාරි කර්මාන්ත ඉතිහාසයේ වැදගත් වෙන්නේ ප්‍රධාන සංදිස්ථානයක් වෙන්නේ ධාතුසේන රාජ්‍ය කාලය. අනුරාධපුර යුගයේ වාරි මාර්ග ඉතිහාසයේ ප්‍රධාන සංදිස්ථානයක් වෙන්නේ ධාතුසේන රාජ්‍ය කාලය. අපි දන්නවා ධාතුසේන රජතුමාගේ කාලේ ප්‍රධාන සංදිස්ථානයක් වෙන්නේ වංශගතාගත තොරතුරු වලට අනුව ප්‍රථම වරට රාජ්‍ය මැදිහත් වීම තුලින් විශාලම ප්‍රථම වරට රාජ්‍ය මැදිහත් වීම තුලින් ඉදි කරලා තියෙන වාරි කර්මාන්තවල සංවර්ධිතම යුගය. අනුරාධපුර යුගයේ වාරි මාර්ග ඉතිහාසයේ සංවර්ධිතම යුගය ලෙස සලකන්නේ අපි ධාතුසේන කාලය. ඔහුගේ 18 වසරක රාජ්‍ය කාලය තුළ මහාවැව් 18ක් සහ මහාවිහාර 18ක් ඉදි කළ බව සඳහන් වෙනවා. අපි දන්නවා ඒ අතරින් විශිෂ්ටම වාරි කර්මාන්තය වෙන්නේ කලාවැව ඉදි කිරීම. ඒ අතරින් විශිෂ්ටම වාරි කර්මාන්තය වෙන්නේ කලාවැව ඉදි කිරීම. කලාවැව අක්කර 6380ක භූමි ප්‍රදේශයක් ඇට වෙන පරිදි නිර්මාණය කළා තියෙනවා. කලාවැවේ වැව් ගැම්මේ දිග 7.3x4.3 අස්සක් ගන්න පුළුවන් භූමි ප්‍රමාණය අක්කර 7000ක් පමණ වෙනවා. ඇතරම ලංකාවේ විශිෂ්ටම වාරි කර්මාන්තය වෙන පරාක්‍රම සමුද්‍රය යට වෙලා තියෙන්නේ අක්කර 5350යි. නමුත් කලාවැව අක්කර 6380ක භූමි ප්‍රදේශයක් ඇට වෙලා තියෙනවා. ඊට අමතරව ධාතුසේන රජතුමාගේ වාරි කර්මාන්ත අතර වැදගත් වෙනවා කිස්තු වර්ෂ 5 වන සත වර්ෂයේ වෙනකොට අනුරාධපුර නගරයේ ජනගහනය වැඩි වීමත් එක්ක ඒ වැඩි වෙච්ච ජනගහනයට අවශ්‍ය ජල ඉල්ලුම සැපිරීම සඳහා අනුරාධපුර නගරය
ආසන්නයේ මිදිකල්ලා තිබිච්ච දේවානම්පියතිස්ස රජතුමාගේ කාලය තුල ඉදිකල්ලා තිබිච්ච තිසාව විශාල කිරීමෙන් පමණක් සෑහීමකටපත් නොවි. කලාවැවේ ඉඳලා තිසාවට ජලය ගෙන යාම සඳහා සැතපුම් 54ක් දිගින් යුක්තව නිර්මාණය කළ ජයගඟ නැත්තම් යෝධයල නිර්මාණය කිරීම. ජයගඟ නැත්තම් යෝධයල නිර්මාණය කිරීම වැදගත් වෙනවා. ජයගඟ නැත්තම් යෝධයල නිර්මාණය කිරීම වැදගත් වෙනවා. මොකද ඇත්තටම යෝධයල තුලින් යෝධයල අපිට විශේෂයෙන් වැදගත් වෙන්නේ ලෝකයා මවිතයට පත් කරන විශිෂ්ට ජල තාක්ෂණයක් වශයෙන් සැලකෙන ලෝකයා මවිතයට පත් කරන විශිෂ්ට ජල තාක්ෂණයක් ලෙස සැලකෙන සතපුමකට අඟල් 6ක බෑවුමකින් යුක්තව ජලයේ බැස්වීමේ විශිෂ්ට ජල තාක්ෂණය දකින්න තියෙන්නේ ජයගඟේ පළමු සතපුම් 16 තුල. එතකොට අපිට ජයගඟ තුලින් ජලය සැපුණේ තිසාවට විතරක් නෙමෙයි කලාවෙවත් තිසාවෙවත් අතර පැවති සියලු ජලමාර්ග ජලයෙන් පෝෂණය කළා. සියලු ජලමාර්ග ජලයෙන් පෝෂණය කළා. ඔයගලන්ට අවධානය යොමු වෙන්නේ යෝධයල දක්වන රූප දර්ශනයක්. ඊළඟට දාප්සේන රජතුමාගේ තවත් වැදගත් වාරි කර්මාන්තයක් වෙන්නේ පූජාවලියේ මානවත්තු වශයෙන් සඳහන් වී තිබෙන මන්නාරම් දිස්ත්‍රික්කයේ යෝධව වශයෙන් හඳුනාගෙන තියෙන වාරි කර්මාන්තය. ඇතර මේක විශිෂ්ට වාරි කර්මාන්තයක් වෙන්නේ ලෝකයා මවිතයට පත් කරන විශිෂ්ට ජලතා මේ ලෝක තවත් විශිෂ්ට ජල තාක්ෂණයක් වෙන මේ යෝධවැවේ වැව් බැම්ම සම්බන්ධ කරන්න ස්වභාවික කඳුපන්තිය දෙකක් නැහැ. දැන් වැවක් ඉදි කරන්න නම් මූලික භූගෝලීය ලක්ෂණයක් තමයි මේ වැව් බැම්ම දෙක සම්බන්ධ කරන්න ස්වභාවික කඳුපන්තිය දෙකක් තියෙන්න ඕනේ. නමුත් මේ යෝධවැවේ වැව් බැම්ම සම්බන්ධ කරන්න ස්වභාවික කඳුපන්තිය දෙකක් නැහැ. නමුත් වැව් බැම්ම අර්ධ කවාකාර වශයෙන් නිර්මාණය කරලා සතපොම් 7ක් දිග අඩි 14ක් උස මේ වැවේ වැව් බැම්ම සම්බන්ධ කරලා තියෙනවා. ඒ නිසා යෝධවැව ලාංකේය වාරිකාර්මික ශිල්පීන්ගේ වැදගත් ශිල්පීය තාක්ෂණයක් පිළිබිඹු කරනවා. වැවක් ඉදිකිරීමට අවශ්‍ය මූලික භූගෝලීය භූමි ලක්ෂණ නොමැති භූමියක පවා වැව් ඉදි කරන්නට ලාංකේය වාරිකාර්මික ශිල්පීන් සමත් වුණු බව ඒ තුලින් තහවුරු වෙනවා. එහෙමනම් මේ තියෙන ඕගලන්ට යෝධවැව දක්වන රූප දර්ශනයක්. ඊළඟට අපිට ලක්දිව වාරික මාර්ග ඉතිහාසයේ වැදගත් වෙන්නේ දෙවෙනි මුගලන් කාල පරිච්ඡේදය. දෙවෙනි මුගලන් කාලයේදී වැව් තුනක් ඉදි කළ බව සඳහන් වෙනවා. අපි දන්නවා මේ දෙවෙනි මුගලන් කාලයේ ඉදි කළ වාරි කර්මාන්ත අතර විශේෂයෙන්ම වැදගත් වෙනවා නාච්චි දුව වැව නැත්නම් පත්පහන් වැව. නාච්චි දුව වැව හෙවත් පත්පහන් වැව විශේෂයෙන්ම වැදගත් වෙනවා. ඊට අමතරව ඔහුගේ වාරි මාර්ග අතර වැදගත් වෙනවා මාවයහරහා වේල්ලක් බඳලා නිර්මාණය කළ තියෙන පදවිය වැව. මාවයහරහා වේල්ලක් බඳලා නිර්මාණය කළ තියෙන පදවිය වැව වැදගත් වෙනවා. මේ තියෙන නාච්චි දුව වැව දක්වන රූප දර්ශනයක් අක්කර 4408ක භූම් ප්‍රදේශයක් යට වෙනවා. වැව් බැම්මේ දිග සතුපුමක් පමණ වෙනවා. වැව් බැම්මේ උස සමහර ස්ථානයක උස අඩි 35ක් පමණ වෙනවා. අස්වද්දන්න පුළුවන් භූම් ප්‍රමාණය අක්කර 4200යි. ඊළඟට අපිට ලංකාවේ වාරික මාර්ග ඉතිහාසයේ වැදගත් වෙනවා මේ තියෙන පදවිය වැව දක්වන රූප දර්ශනයක්. පදවිය වැව අපි සාකච්ඡා කරපු දෙවෙනි මුගලන්ගේ වාරි කර්මාන්ත. ඊළඟට අපිට ලංකාවේ වාරි කර්මාන්ත ඉතිහාසයේ වැදගත් වෙනවා අනුරාධපුර යුගයේ වාරි මාර්ග ඉතිහාසයේ අවසාන වැදගත් පාලකයෝ දෙන්න පළවන අග්බෝ සහ දෙවන අග්බෝ. අපි දන්නවා පළවන අග්බෝ රජතුමා විසින් නිර්මාණය කළ වවුනියා දිස්ත්‍රික්කයේ මාදුරු වැව. පළවන අග්බෝ රජතුමා විසින් නිර්මාණය කළ වවුනියා දිස්ත්‍රික්කයේ මාදුරු වැව. ඊට අමතරව පළවන අග්බෝ රජතුමා විසින් කුරුන්දවාපි වැව හෙවත් කුරුඳු වැව නිර්මාණය කළා. ඒ වගේම අපි ඒකටමයි තන්නිමුරිප්පුකොළම් කියලා කියන්නේ. ඒ වගේම මිහින්තලේ වැව නිර්මාණය කළා. මිනිපේ ඇල නිර්මාණය කළා. ඒ වගේම දෙවෙනි අග්බෝ රජතුමා විසින් නිර්මාණය කළා ගඟතලා වැව හෙවත් කන්තලේ වැව නිර්මාණය කළා. ගඟතලා වැව හෙවත් කන්තලේ වැව නිර්මාණය කළා. ඒ වගේම වලාහස් වැව නිර්මාණය කළා. ගිරිතර ගිරි අපිගේ කන්තලේ වැව හෙවත් කන්තලේ වැව නිර්මාණය කළා. ගිරිතලේ වැව නිර්මාණය කළා. වලාහස් වැව නිර්මාණය කළා. වලාහස් වැව නිර්මාණය කළා. ඒ වගේම හත්තොට අමුණ නිර්මාණය කළා. ඇත්තම ලංකාවේ ගැඹුරුම වාරි කර්මාන්තය ලෙස සැලකන්නේ කන්තලේ වැව. ලංකාවේ ගැඹුරුම වාරි කර්මාන්තය ලෙස සැලකන්නේ කන්තලේ වැව. මේ තියෙන කන්තලේ වැව දක්වන රූප දර්ශනය. එහෙමනම් අනුරාධපුර යුගයේ අගභාගයේ වෙනකොට ලාංකිකයන්ට විශාල ප්‍රමාණය වැව් ඉදි කරන්න අවස්ථාව උදා වුණේ නැහැ. අනුරාධපුර යුගයේ අගභාගයේ වෙනකොට
විශේෂයෙන්ම ලංකාවට විදේශ ආක්‍රමණ එල්ල වුණා. පාණ්ඩ්‍ය, රාෂ්ට්‍රකූට, චෝල ආදී ආක්‍රමණ එල්ල වුණා. අභ්‍යන්තරික අරගල ඇති වුණා. එනිසා අලුතින් වැව්වම ඉදි කරනවට වඩා කලින් පැවති වාරි මාර්ග ප්‍රතිසංස්කරණය කිරීම කෙරේ තමයි අවධානය යොමු කළේ. එනිසා අනුරාධපුර යුගයේ අගභාගයේ සිදු කරන වැදගත් වාරි මාර්ග ප්‍රතිසංස්කරණ අතර දෙවෙනි මහින්ද විසින් කලා වේවේ වැව්බැම්ම ශක්තිමත් කර බැඳවීමත් දෙවෙනි සේන විසින් මිනිපෑල දීර්ඝ කිරීමත් වැදගත් වෙනවා. එමනම් අපි දන්නවා 1017 ලෝ පළවන රාජේන්ද්‍ර චෝල ආක්‍රමණයෙන් අනුරාධපුර රාජධානිය බිඳ වැටෙනවා. එතනම අපිට වාරි තාක්ෂණය ගැන කියද්දී අපිට ගැඹුරින් සාකච්ඡා කරන්නට ඕනි. වාරි තාක්ෂණය ගැන කියද්දී වැවක මූලිකාංග විසෝකොටුව, සොරවුව, සලපනාව, පිටවාන, වැව්බැම්ම මේවා ක්‍රියාකාරීත්වය ගැන අපි විභාගෙදී විමසීමක් කරන්නට ඕනි. ඇත්තටම අපි දන්නවා වාරි මාර්ගවල අයිතිය ගත්තහම රාජ්‍යංශය සතු වෙච්ච වැව් තිබුණා, පුද්ගලික අංශය සතු වෙච්ච වැව් තිබුණා, විහෙර විහාරස්ථාන සතු වෙච්ච වැව් තිබුණා. එතකොට වාරි මාර්ගවල අයිතිය රාජ්‍යංශය, පුද්ගලික අංශය, විහෙර විහාරස්ථාන විවිධ ආයතන සතු වුණා. පාලකව වැඩි වැඩියෙන් වැව් ඉදි කළා. වාරි මාර්ග ඉදි කිරීම පාලකයාගේ ප්‍රධාන යුතුකමක් වගකීමක් වුණා. ඊළඟට වාරි මාර්ග ඉදි කිරීම ජනතාව අතර ජනප්‍රියත්වයට ගෞරවයට පාත්‍ර වෙන්න හේතුවක් වුණා. අනික් පැත්තෙන් වාරි මාර්ග ඉදි කරනකොට පාලකයාගේ ආදායම දෙයාකාරව ඉහළ ගියා. අලුතින් වැව් ඉදි කරනකොට ජනතාව අලුත් ගොවිබිම් වගා කරනවා. නිෂ්පාදනය වැඩි වෙනවා. නිෂ්පාදනය මත අය කළ බදු ආදායම ඉහළ යනවා. ඊළඟට ප්‍රධාන වැවෙන් සපයාගත් ජලයට රජයේ බදු අය කළා. ඒක මුල් යුගයේ සෙල්ලිපිවල හැඳින්වෙනවා දකපති නැත්නම් දකබක කියන නමින්. එතකොට ඒකත් පාලකව වාරි මාර්ග ඉදි කරන්න හේතුවක් වුණා. එහෙමනම් අනුරාධපුර යුගයේ පාලකයෝ වාරි මාර්ග ඉදි කරමින් රටේ ආර්ථික සංවර්ධනයට ඉමහත් දායකත්වයක් දැක්වුවා විතරක් නෙමෙයි, ඇත්තටම ඒකොල්ලෝ ඒව ආරක්ෂා කරන්න විවිධ නීති සම්පාදනය කළා. වැව් බැමි මත පැවති ගස් කැපීම නීතියෙන් තහනම් කළා. ගවයන් බැඳ තැබීම සහ ගවයන් දැක්වීම නීතියෙන් තහනම් කළා. එතකොට ශ්‍රී ලංකාවේ ජලාශ්‍රය ශිෂ්ටාචාරයේ කියද්දී අපිට මේ අනුරාධපුර යුගයේ වාරි මාර්ගය හැරුණ විට පොළොන්නරු යුගයේ වාරි මාර්ග කෙරේ අවධානය යොමු කරන්නට ඕනි. අතරම පොළොන්නරු යුගයේ වාරි මාර්ග ගැන අපිට දීර්ඝව සාකච්ඡා කරන්න තියෙනවා. නමුත් මම ඔයගලන්ට කෙටියෙන් පැහැදිලි කරන්නම්. පළවෙනි විජේබාහු රජතුමා වසර 77ක චෝල පාලන සමය තුළ පරිහානියට පත්වෙච්ච වාරි මාර්ග කටයුතු නගා සිටෙව්වා. ඒ වාරි කර්මාන්ත ප්‍රතිසංස්කරණය කළා. ਉਹ අලුතින් ඉදි කළා බුදු ගුණ වාපිය වැව, නැත්නම් බුද්ධ ගුණ වාපිය වැව. ඊට අමතරව පළවන පරාක්‍රම බාහු රජතුමා තමයි මේ රටේ වාරි මාර්ග ඉතිහාසයේ ශ්‍රේෂ්ඨම පාලකයා. අහසින් වැටෙන එක් ජල බිඳකුදු මනුස්ස ප්‍රයෝජනයට නොගෙන මුහුදට ගලා නොආ යුතුය කියන පාඨය මත පුළුල් වාරි මාර්ග සංවර්ධනයක් ඇති කළා. ਉਹ අලුතින් ඉදි කළ හා ප්‍රතිසංස්කරණය කළ වාරි කර්මාන්ත වශයෙන් චූලවංශයේ සඳහන් වෙනව සංඛ්‍යාත්මකව අමුණු 165ක්, මහවැව් 163ක්, ඇලවල් 3910ක්, කුඩාවැව් 2376ක්, සොරව් 340ක් ඉදි කළ බව සඳහන් වෙනවා. ඔහුගේ විශිෂ්ටම වාරි කර්මාන්තයේ පරාක්‍රම සමුද්‍රය, එහැරෙන්න පරාක්‍රම තටාක, මහින්ද තටාක, පරාක්‍රම සාගර, ඒකහ වාපී කියන වැව් රැසක් ඉදි කළා. ඒ විතරක් නෙමෙයි, ඔහු පැරණි වාරි කර්මාන්ත රැසක් ප්‍රතිසංස්කරණය කළා. මේ රටේ ඉතිහාසයේ අවසාන වැදගත් වාරි මාර්ග ඉතිහාසයේ වැදගත් පාලකයා පළවන පරාක්‍රම බාහු රජතුමා. අවසාන වශයෙන් අපිට නිශ්ශංක මල්ල කාලයත් වැදගත් වෙනවා. ඔහු නිශ්ශංක සමුද්‍රය හා පාණ්ඩ්‍ය විජය කොළඹ නැත්තම් පාණ්ඩ වාපී කියලා වැව් දෙකක් ඉදි කළා. ඇත්තටම අපි දන්නවා 1215 ඉල්ල වෙච්ච කාලිංග මාග ආක්‍රමණයත් එක්ක මේ රටේ වාරි මාර්ග මත පදනම් වෙච්ච ජලාශ්‍රිත ශිෂ්ටාචාරය බිඳ වැටෙනවා. ඇත්තටම අපිට පොළොන්නරුවේ ගොඩක් සාකච්ඡා කරන්න තියෙනවා. නමුත් මම ওই දරුවන්ට ලැබෙන කාලයත් එක්ක මේ පැහැදිලි කළේ අනුරාධපුර යුගයේ වාරි මාර්ග ඉතිහාසයේ වර්ධනය ගැන කියද්දී, ශ්‍රී ලංකාවේ ජලාශ්‍රය ශිෂ්ටාචාරයේ වර්ධනය ගැන කියද්දී, පොළොන්නරු යුගයේ දක්වා මේ රටේ වාරි මාර්ග ඉතිහාසයේ රඳා පැවතුනේ වැව් අමුණු මත රඳා පැවතිච්ච නිසා. නමුත් රජරට ශිෂ්ටාචාරයේ බිඳවැල්ල රාජධානියේ නෙත්ත දිගට එනකොට වසර මුළුල්ලේ වර්ෂාව ලැබුණ නෙත්ත දිග ප්‍රදේශයට වාරි මාර්ගවල දැඩි අවශ්‍යතාවයක් ඇති වුණේ නැහැ. ඒ එක්ක කාලිංග මාග ආක්‍රමණයත් එක්ක මේ රටේ ජලාශ්‍රය ශිෂ්ටාචාරය බිඳවැටුණා. එනිසා මම විශ්වාස කරන ඔය දරුවන්ට ලැබිච්ච කාලයත් එක්ක මේ අපේ රටේ වාරි මාර්ග පද්ධතිය ජලාශ්‍රය ශිෂ්ටාචාරය පිළිබඳ හොඳ අවබෝධයක් ලැබෙන්නට ඇති කියලා. අයිබෝවන් දරුවනේ,